ඔයාලට මතක ඇති ලෝකේ පුරාවට තියෙන විවිධාකාර ස්ථානවල තියෙන පැරණි මානව ශිෂ්ටාචාර විසින් නිර්මාණය කරන ලද අපූර්ව නිර්මාණ ඔයාලට මම පෙන්වලා දුන්නා. මේ නිර්මාණ මගින් අපිට වැදගත් කාරණා කිහිපයක්ම පෙන්වලා දෙනවා. එකක් තමයි අපිට කලින් දියුණු තාක්ෂණයක් භාවිත කරපු මානව ශිෂ්ටාචාර ලෝකේ පුරාවට ජීවත් වෙලා තියෙනවා. ඒ වගේම යම්කිසි හේතුවක් නිසා ඔවුන් න්‍යෂ්ට වෙලා ගිහින් තියෙනවා. මේ සඳහා අතීතයේ සිදු වූ මහාව්‍යසන හේතු වෙලා තියෙනවා කියලා මම ඔයාලට පෙන්වලා දුන්නා. අතීතයේ දියුණු මානව ශිෂ්ටාචාර ජීවත් වෙලා තියෙනවා කියලා පහසුවෙන් හඳුනා ගන්න පුළුවන් සාධක ඕනි තරම් ලෝකේ පුරාවට තියෙන ඓතිහාසික ස්ථානවලින් හොයාගන්න පුළුවන්. මේ ස්ථාන දකිද්දී ප්‍රශ්න රාශියක් ඇති වෙනවා. ඇත්තටම කවුද මේවා නිර්මාණය කරේ? කුමන කාලයකද මේ නිර්මාණ සිද්ධ කරේ? ඒ වගේම මොන වගේ දියුණු තාක්ෂණයක් මේ සඳහා යොදාගෙන තියෙනවද? හැබැයි ප්‍රධාන ධාරාව මේ වගේ ස්ථාන ගැන දරන්නේ වෙනම අදහසක්. ඔවුන් කියන්නේ ප්‍රාථමික තාක්ෂණයක් තිබුණු ශිෂ්ටාචාර විසින් තඹ වගේ මෘදු ලෝහ වර්ගවලින් නිර්මාණය කරන ලද උපකරණ යොදාගෙන මේ නිර්මාණ සිද්ධ කරා කියලා. ඔයාලට මේ අදහස විශ්වාස කරන්න පුළුවන්ද? නැත්තම් ඇත්තටම මේ නිර්මාණ අපි හිතන් ඉන්නවට වඩා පරණයිද? ඒ වගේම ගෝලීය වශයෙන් සම්බන්ධතා පවත්වපු පිරිසක් විසින් මේ ආකාරයේ එක හා සමාන නිර්මාණ සිද්ධ කරාද? ඔයාලා ලෝක සිතියමක මේ පැරණි නිර්මාණ පිහිටලා තියෙන ස්ථාන ලකුණු කරලා බැලුවොත් මේ නිර්මාණ පිහිටලා තියෙන ආකාරය අතර යම්කිසි සම්බන්ධතාවයක් බලා ගන්න පුළුවන්. ගොඩක් දුරට මේ නිර්මාණ සිද්ධ කරලා තියෙන්නේ භූගෝලීය වශයෙන් විශේෂ ස්ථානවලයි. ලෝකයේ විවිධ ස්ථානවල පිහිටලා තියෙන මේ නිර්මාණ හොඳින් සංසන්දනය කරලා බැලුවොත් ඔයාලට පැහැදිලි සමානකම් බලා ගන්න පුළුවන්. මේ වගේ සමානකම් තියෙන විවිධාකාරයේ පැරණි නිර්මාණ ලෝකයේ පුරාවට තියෙනවා. උදාහරණයක් විදිහට ඔයාලට මතක ඇති ප්‍රයිම මෙරිඩියම් රේඛාවට හසු වෙන ආකාරයට ඊජිප්තුවේ ගීසා පිරමීඩය නිර්මාණය කරලා තියෙන ආකාරය මම පෙන්වලා දුන්නා. ඔයාලට මතක ඇති මම කලින් කොටසකින් බහුකෝණාස්රාකාර හැඩ තියෙන පාෂාණ යොදාගෙන නිර්මාණය කරන ලද බැමි ලෝකයේ පුරාවට නිර්මාණය කරලා තියෙන ආකාරය පෙන්නවා. ඒ වගේම ගැට ආකාරයට නිර්මාණය කරන ලද පාෂාණ කුට්ටි යොදාගෙන සිද්ධ කරලා තියෙන නිර්මාණත් ඔයාලට පෙන්වලා දුන්නා. මේ නිර්මාණ මගින් අපිට පෙන්වලා දෙන්නේ ගෝලීය වශයෙන් පැවතුණු දියුණු මානව ශිෂ්ටාචාර අපිට කලින් මේ මහ පොළවේ ජීවත් වෙලා තියෙනවා කියලා. මේ සඳහා තවත් හොඳම උදාහරණයක් තමයි ලෝකයේ පුරාවට තියෙන විවිධ පාෂාණ නිර්මාණ සිද්ධ කරද්දී පාෂාණ කුට්ටි එකිනෙක රඳවා තබා ගැනීම සඳහා ලෝහවලින් නිර්මාණය කරන ලද ක්ලෑම්ප හිර කිරීම සඳහා පාෂාණ කුට්ටි අතර විශේෂ කොටස් නිර්මාණය කරලා තියෙනවා. නමුත් කාලයත් සමග මේ ලෝහ කොටස් දිරාපත් වීමට ලක්වීම නිසා බොහෝ ස්ථානවල අද දකින්න ලැබෙන්නේ මේ ලෝහ කොටස් හිර කිරීම සඳහා පාෂාණ අතර නිර්මාණය කරන ලද හිඩැස් පමණයි. නමුත් මේ හිඩැස් බොහෝ පාෂාණ නිර්මාණවල පහසුවෙන්ම නිරීක්ෂණය කරන්න පුළුවන්. නිකමට හිතලා බලන්න අපි ජීවත් වෙන මේ නූතන කාලයේ දිහා. අපිට දවසක් ඇතුළත විශාල දුරක් ගමන් කරන්න පුළුවන්. ලෝකයේ අනිත් කොනේ ජීවත් වෙන කෙනෙක්ට ක්ෂණිකව කතා කරන්න, ඒ වගේම තොරතුරු හුවමාරු කරගන්න පුළුවන්. මේ හැමදේම කරන්න පුළුවන් වෙලා තියෙන්නේ අපි විසින්ම නිර්මාණය කරන ලද තාක්ෂණය නිසා. ඒ වගේම තාක්ෂණික වශයෙන් වැදගත් නිර්මාණයක් හොයාගත්තාම ඒ නිර්මාණය ලෝකයේ පුරාවට පැතිරිලා යනවා. උදාහරණයක් විදිහට ඔයාලගේ අතේ තියෙන ජංගම දුරකථනය දිහා බලන්න. ජංගම දුරකථනය නිර්මාණය කිරීම සඳහා එකම විදිහේ තාක්ෂණයක් යොදාගත්තත් විවිධාකාරයේ නිෂ්පාදකයන් ලෝකයේ පුරාවට ඉන්නවා. ඔවුන් නිර්මාණය කරන ජංගම දුරකථන වලින් එකම කාර්යයක් ඉෂ්ට කරාට හැඩයෙන්, පෙනුමෙන් විවිධාකාරයේ සුළු වෙනස්කම් තියෙනවා. ඉතින් මම කලින් කිව්ව පැරණි නිර්මාණවල තියෙන ලෝහ ක්ලෑම්පත් මේ වගේම නිර්මාණයන් කියලා පහසුවෙන්ම හඳුනා ගන්න පුළුවන්. ලෝකයේ පුරාවට තියෙන මේ නිර්මාණවල තියෙන ලෝහ ක්ලෑම්පවල හැඩයන් ස්වල්ප වශයෙන් වෙනස් වුණත් යොදාගෙන තියෙන්නේ එකම අරමුණක් සඳහා. පුදුම හිතෙන කාරණේ තමයි මේ පාෂාණ නිර්මාණ සිද්ධ කරන්න යොදාගෙන තියෙන දියුණු තාක්ෂණය. ප්‍රධාන ධාරාව කියන ආකාරයේ ප්‍රාථමික තාක්ෂණයක් යොදාගෙන මේ ශිෂ්ටාචාරවලට මේ වගේ අපූර්ව නිර්මාණයන් සිද්ධ කරන්න පුළුවන්ද? මේ පාෂාණ නිර්මාණ නිරීක්ෂණය කරද්දී පැහැදිලිවම පේනන දෙයක් තමයි දීර්ඝ කාලයක් පැවතීම සඳහා මනාව සැලසුම් කරලා නිර්මාණය කරලා තියෙනවා කියන කාරණය. ඔවුන් දැනගෙන ඉඳලා තියෙනවා කාලයත් සමග මේ පාෂාණ අතර තියෙන ඉඩ කඩ හා පිහිටීම වෙනස් වෙන්න පුළුවන් කියලා. මේ සිදුවීම් වළක්වාගෙන දීර්ඝ කාලයක් මේ නිර්මාණ පැවතීම සඳහා ඔවුන් විසින් මේ ලෝහ ක්ලෑම්ප යොදාගෙන තියෙනවා. ඒ වගේම කාලයත් සමග මේ පාෂාණ කුට්ටි නිසියාකාරව ස්ථානගත වුණාට පස්සේ මේ ලෝහ ක්ලෑම්ප දිරාපත් වෙලා යන ආකාරයට මේ නිර්මාණ සිද්ධ කරලා තියෙනවා. නමුත් සමහර ස්ථානවල වසර දහස් ගණනාවක් ගත වෙලත් දිරායාමෙන් ආරක්ෂා වෙලා තියෙන ලෝහ ක්ලෑම්ප බලා ගන්න පුළුවන්. මේ ආකාරයට දකුණු ඇමරිකාවෙන් හොයාගන්නා ලද ප්‍රී කොලොම්බියන් යුගයට අයත් ලෝහ ක්ලෑම්ප පරීක්ෂණයට භාජනය කිරීමෙන් හොයාගෙන තියෙනවා මේ ලෝහ ක්ලෑම්ප නිර්මාණය කරලා තියෙන්නේ මිශ්‍ර ලෝහ වර්ගයකින් කියලා.
පරීක්ෂණ වාර්තාවල සඳහන් වෙනවා මේ මිශ්‍ර ලෝහයේ ආසනික් 2%, තඹ 95%, ඒ වගේම යකඩ, සිලිකොන් හා නිකල් අඩංගු වෙනවා කියලා. මේ මිශ්‍ර ලෝහ අනුපාතය පුමාපුංකු නටබුන් වලින් හමු වුණ ලෝහ ක්ලෑම්පවල බහුලව අඩංගු වෙලා තිබිලා තියෙනවා. නමුත් විශේෂම කාරණයක් තමයි මේ පුමාපුංකු නටබුන් පිහිටලා තියෙන බොලීවියාවේ කොහෙන්වත් නිකල් අඩංගු නිධියක් මේ වෙනකන් හොයාගෙන නැහැ. ඔවුන් කොහොමද මේ ලෝහ ක්ලෑම්ප නිර්මාණය කිරීම සඳහා අවශ්‍ය නිකල් හොයාගෙන තියෙන්නේ? අතීතයේ මේ ශිෂ්ටාචාර අතර ගෝලීය සම්බන්ධතාව පැවතිලා තිබිලා තියෙනවද? නූතන කාලේ අපි විවිධ අමුද්‍රව්‍ය ආනයනය කරනවා. මේ වගේ ඔවුනුත් වෙනත් ප්‍රදේශයකින් මේ අමුද්‍රව්‍ය ආනයනය කරලා තියෙනවද? ලෝකයේ විවිධ ස්ථානවල තිබිලා හමුවන මේ ලෝහ ක්ලෑම්ප හොඳම උදාහරණයක් ලෝකයේ පුරාවට පැවතිලා තිබුණ දියුණු ගෝලීය මානව ශිෂ්ටාචාරයක් පැවතිලා තිබුණා කියලා පෙන්නලා දෙන්න. මහද්වීපවලින්, ගොඩබිමින්, ඒ වගේ මුහුදින් වෙන් වෙලා තිබුණ මේ ශිෂ්ටාචාර අතර යම්කිසි සම්බන්ධතාවයක් පැවතිලා තිබුණේ නැත්නම් මේ ආකාරයේ එකම විදිහේ ලෝහ ක්ලෑම්ප යොදාගෙන මේ නිර්මාණ සිද්ධ කරලා තියෙන්නේ කොහොමද? මේවා අහඹු සිදුවීම්ද? මේ ලෝහ ක්ලෑම්ප හිර කිරීම සඳහා නිර්මාණය කරන ලද සමහර පාෂාණ හිඩැස්වල මතුපිට අධික තාපයකට භාජනය වීම නිසා වෙට්‍රිෆයි වීමකට, එහෙම නැත්නම් වීදුරු බවට පත් වෙලා තියෙනවා. මොන වගේ දියුණු තාක්ෂණයක් මේ සඳහා ඔවුන් යොදා ගන්න ඇද්ද? මම මේ උදාහරණේ කලින් කොටසකිනුත් කියලා තියෙනවා. හිතලා බලන්න දැන් ලෝකේ පුරාට නිර්මාණය කරලා තියෙන ගොඩනැගිලි නිර්මාණය කරලා තියෙන ආකාරය ගැන. ප්‍රධාන වශයෙන්ම යොදාගෙන තියෙන්නේ සිමෙන්ති, යකඩ, වීදුරු වගේ අමුද්‍රව්‍ය. අපි න්‍යෂ්ට වෙලා ගිය දවසක අනාගතේ මේ ගොඩනැගිලිවල ඉතුරුලා තියෙන කොටස් දිහා බැලුවොත් දකින්න තියෙන්නේ මේ වගේම සමානකම් ගොඩක්. ඒ දෙයම නෙමෙයිද මේ පැරණි නිර්මාණවලත් අපිට දකින්න තියෙන්නේ. මේ වගේ පුරාවස්තු වලට මීට වඩා අවධානයක් යොමු වෙන්න ඕනේ. ඔයාලගේ අදහසත් කමෙන්ට් කරන්න. දැනට වසර 100කට පෙර ටෙක්සාස්වල රොක්වෝල් කියන නගරෙන් අපූරු සොයා ගැනීමක් සිද්ධ කරලා තියෙනවා. මේ නගරයට රොක්වෝල් කියන නම වැටෙන්නත් හේතුව මේ පුදුමාකාර සොයා ගැනීම. 1852 වසරේදී මේ ප්‍රදේශයේ ජීවත් වුණ ගොවියන් පිරිසක් විසින් වතුර ලබා ගැනීම සඳහා ලිඳක් හාරන අවස්ථාවක විශාල ගල් බැම්මක් හමු වෙලා තියෙනවා. නමුත් ප්‍රධාන ධාරාවේ බොහෝ දෙනා මේ ගල් බැම්ම මිනිසා විසින් නිර්මාණය කරන ලද නිර්මාණයක් කියලා පිළිගන්න මැලිකමක් දක්වනවා. ඒකටත් හොඳ හේතුවක් තියෙනවා. මේ නිර්මාණයේ චුම්බක පරීක්ෂණවලට ලක් කිරීමෙන් පසුව හොයාගෙන තියෙනවා මේ ගල් මේ ආකාරයට ස්ථානගත කරලා තියෙන්නේ දැනට වසර 100කට පෙර කියලා. මේ සොයා ගැනීමත් සමග මේ නිර්මාණය ගැන විශාල මතභේද ඇති වෙන්න පටන් අරන් තියෙනවා. ප්‍රධාන ධාරාවේ බොහෝ දෙනා මේ නිර්මාණය ස්වාභාවික පිහිටීමක් කියලා හඳුන්වා දෙන්න උත්සාහ කරලා තියෙනවා. නමුත් නූතන කාලයේ බොහෝ දෙනා විශ්වාස කරන්නේ මේ නිර්මාණය ඇන්ටිඩිලුවියන් යුගයට අයත් පැරණි ශිෂ්ටාචාරයක නටබුන් වෙන්න පුළුවන් කියලා. ඔවුන් අනුමාන කරනවා මේ නිර්මාණය වසර 102ත් 104ත් අතර පැරණි කියලා. History Channel එකේ වාර්තා වැඩසටහනක් සඳහා ඩලාස්වල ටෙක්සාස් විශ්වවිද්‍යාලයේ ආචාර්ය ජෝන් ගයිස්මන් විසින් මේ නිර්මාණයේ පාෂාණ කීපයක් පරීක්ෂාවට ලක් කරලා තියෙනවා. පසුව ඔහු විසින් මේ නිර්මාණය මිනිසා විසින් සිද්ධ කරන ලද නිර්මාණයක් කියන අදහස බැහැර කරලා තියෙනවා. ඔහු තවදුරටත් සඳහන් කරනවා මේ පාෂාණ කුට්ටි මේ ස්ථානයේම නිර්මාණය වුණ පාෂාණ කියලා. ඒ වගේම මේ පාෂාණ සියල්ලම එකම අවස්ථාවක චුම්බක ආරෝපණයකට ලක් වෙලා තියෙනවා කියලා ඔහු සඳහන් කරනවා. මේ කරුණු කාරණා නිසා බොහෝ දෙනා මේ නිර්මාණය මිනිසා විසින් සිද්ධ කරන ලද නිර්මාණයක් කියන අදහස බැහැර කරලා තියෙනවා. සමහරු මේ අදහස බැහැර කිරීම සඳහා පරිණාමවාදය පවා යොදාගෙන තියෙනවා. නමුත් මේ ස්ථානයේ පාෂාණ එකමතයක පිහිටලා තියෙන ආකාරය නිසා බොහෝ පරීක්ෂකයන්ට මේ නිර්මාණය මිනිසා විසින් සිද්ධ කරන ලද නිර්මාණයක්ද කියලා කුතුහලයක් ඇති කරන්න සමත් වෙලා තියෙනවා. මේකට හොඳම උදාහරණයක් තමයි භූවිද්‍යාඥයෙක් වෙන ජේම්ස් ෂෙල්ටන් හා ගෘහ නිර්මාණ ශිල්පියෙක් වෙන ජෝන් ලින්සේ. ඔවුන් විසින් මේ නිර්මාණයේ තියෙන ගෘහ නිර්මාණ ශිල්පීය ලක්ෂණ අධ්‍යයනයට ලක් කරලා තියෙනවා. ආරුක්කු, ලින්ටල් සහිත විවර, ඍජුකෝණාස්රාකාර හැඩයට පිහිටලා තියෙන ජනෙල් හා දොරටු ආකාරයේ ස්ථාන අධ්‍යයනයට ලක් කරලා තියෙනවා. ඔවුන්ගේ මේ අධ්‍යයන තොරතුරු මගින් පෙන්වලා දෙනවා මේ නිර්මාණය කෘතිම නිර්මාණයක් බවත්, මිනිසාගේ ප්‍රයෝජන සඳහා මේ නිර්මාණ යොදාගත් බවත්. ඔවුන් පෙන්වලා දෙනවා මේ ආකාරයේ නිර්මාණයක් ස්වාභාවිකව නිර්මාණය වෙන්න හැකියාවක් නැහැ කියලා. මේ ප්‍රදේශයට පසු කාලයේ පදිංචියට පැමිණි TU වේඩ් පවුල විසින් මේ විශාල බැම්මේ පාදම හොයාගෙන අඩි 40ක් යටට කැණීම් සිද්ධ කරලා තියෙනවා. නමුත් පාදම හොයාගන්න කලින් ඔවුන්ගේ කැණීම් කටයුතු අතහැරලා දාන්න සිද්ධ වෙලා තියෙනවා. වසර කිහිපයකට පසු වසර 1949 දී ෆෝට් බර්ත් වල සැන්ඩර්ස් විසින් මේ බැම්මේ පාදම හොයාගෙන කැණීම් කටයුතු ඉදිරියට කරන්න යන්න පටන් අරන් තියෙනවා. තවත් ගැඹුරට හාරද්දී ඔහුට ටොන් කිහිපයක් බර විශාල පාෂාණ කුට්ටි කිහිපයක් හමු වෙලා තියෙනවා. මේ පාෂාණ කුට්ටි පොළොව මතුපිටට රැගෙන ඒමෙන් පසුව මේ පාෂාණ මත නිර්මාණය කරලා තිබුණ හඳුනා නොගත් රූපාක්ෂර හොයාගෙන තියෙනවා.
මේ සොයා ගැනීමත් සමග මේ නිර්මාණය මිනිසා විසින් සිද්ධ කරන ලද නිර්මාණයක් විදියට හඳුනා ගන්න පුළුවන් වාතාවරණයක් නිර්මාණය වෙලා තියෙනවා. පසු කාලයේ මේ පාෂාණ කුට්ටිවල ඇතුළට නිර්මාණය කරන ලද ලෝහ මුදු හොයාගෙන තියෙනවා. මේ නිසා යම්කිසි කාර්යයක් සඳහා මේ පාෂාණ කුට්ටි යොදාගත්ත කියලා පහසුවෙන්ම හඳුනා ගන්න පුළුවන්. මේ තොරතුරුත් සමග මේ නිර්මාණය ඇන්ටිඩිලුවියන් යුගයට අයත් නිර්මාණයක් කියලා හඳුනා ගන්න පුළුවන් කියලා බොහෝ පරීක්ෂකයන් සඳහන් කරනවා. බොහෝ දෙනාගේ අදහස මේ නිර්මාණය මහා ජල ගැලීමට හසු වීම නිසා මේ ආකාරයට පස් තට්ටුවකින් ජට වෙලා ගිහින් තියෙනවා කියලා. මේ ගල් බැම්ම අඩි 60කට වඩා උසයි වගේම මීටර් 20ක් දුරට විහිදිලා තියෙනවා. ඉතින් මේ වගේ නිර්මාණ අපිට පෙන්වලා දෙන්නේ අතීතයේ ඉතා දියුණු තාක්ෂණයක් තිබුණු මානව ශිෂ්ටාචාරයක් ජීවත් වෙලා තියෙනවා කියලා. මේ ඔවුන් විසින් සිද්ධ කරන ලද ඒ අපූර්ව නිර්මාණවල ඉතුරු වෙලා තියෙන සාධක. ප්‍රධාන ධාරාවේ මතවාදවලට අභියෝග කරන නිර්මාණ ලෝකයේ පුරාවට තියෙනවා. නමුත් අවාසනාවකට මේ වගේ අරුම් පුදුම නිර්මාණ බොහොමයක් වැඩි ප්‍රසිද්ධියට පත් වෙලා නැහැ. සමහර විට මේ නිර්මාණ ඔයාලා දකින්නේ පළවෙනි වතාවට වෙන්න පුළුවන්. කච්චිබි ප්‍රාකාරය කියන්නේ ජෝදානයේ පිහිටලා තියෙන ඒ වගේ තවත් අපූර්ව නිර්මාණයක්. මේ පුරාවිද්‍යා වටිනාකමක් තියෙන ස්ථානය මුලින්ම හොයාගෙන තියෙන්නේ වසර 1948 දී බ්‍රිතාන්‍ය රාජ්‍යතරාන්තිකයෙකු වුණ සර් කර්ක් බ්‍රයිඩ් විසින්. මේ පැරණි ප්‍රාකාරය හැතැම්ම 93ක් දුරට විහිදිලා තියෙනවා. නමුත් මේ නිර්මාණය කුමන කාලයක කවුරුන් විසින් සිද්ධ කරාද කියලා තාම හඳුනාගෙන නැහැ. මේ ස්ථානයේ සොයා ගැනීමත් සමග ලෝකයේ පුරා ඉන්න පුරාවිද්‍යාඥයන්, විද්‍යාඥයන්, ඒ වගේම ඉතිහාසඥයන් මේ ප්‍රාකාරය අධ්‍යයනය කරන්න පැමිණිලා තියෙනවා. නමුත් මේ කච්චිබි ප්‍රාකාරයෙන් නිර්මාණය කරන ලද කාලය ඔවුන්ටත් හඳුනා ගැනීමට නොහැකි වෙලා තියෙනවා. මේ නිර්මාණය ගැන පුරාවිද්‍යාඥයන් අතර විවිධාකාරයේ පුළුල් මතවාද ඇති වෙලා තියෙනවා. අවාසනාවකට බොහෝ දෙනා මේ ස්ථානය ගැන අහලවත් දැකලවත් නැහැ. නූතන කාලයේ මේ ස්ථානයේ සිද්ධ කරන ලද පරීක්ෂණ කටයුතු වලින් හොයාගෙන තියෙනවා මේ ප්‍රාකාරය ඊසාන දිශාවට හා නිරිත දිග දිශාවට සැතපුම් 66ක් දුරට නොකැඩී දිව යනවා කියලා. ඒ වගේම උන් හොයාගෙන තියෙනවා සමහර කොටස්වල සමාන්තර ආකාරයට, එහෙම නැත්නම් රේල් පාරක් ආකාරයට නිර්මාණය කරන ලද ප්‍රාකාර. මේ ප්‍රාකාර තවත් අමතර දුරකට විහිදිලා යනවා. මෑතකදී බටහිර ඕස්ට්‍රේලියා විශ්වවිද්‍යාලයේ මහාචාර්ය ඩේවිඩ් කෙනඩි හා ඔක්ස්ෆර්ඩ් විශ්වවිද්‍යාලයේ ගවේෂණ සහකරුවෙක් ලෙස කටයුතු කරන රෙබේකා බෑන්ක්ස් විසින් සයිට් ට්‍රිප් ෆෝ ඔරියන්ට් ආකියෝලොජි සංගරාවට අධ්‍යයන වාර්තාවක් පළ කරමින් සඳහන් කරලා තියෙනවා මේ සමාන්තරව නිර්මාණය කරලා තියෙන අමතර ප්‍රාකාරවල දිගත් එකතු කරොත් සැතපුම් 93කට වඩා දුරකට මේ ප්‍රාකාර නිර්මාණය කරලා තියෙනවා කියලා. මේ කච්චිබිබ් කියන්නේ ඇත්තටම පුදුමාකාර නිර්මාණයක්. මේ නිර්මාණයත් අපිට පෙන්වලා දෙන්නේ අතීතයේ ජීවත් වුණ දියුණු මානව ශිෂ්ටාචාරයක සාධක. ඇත්තටම පුදුම හිතෙනවා නේද? සමහර අවස්ථාවල අතීතයේ ජීවත් වුණ මානව ශිෂ්ටාචාරවල අරුම් පුදුම නිර්මාණ අපි හිතන්නේවත් නැති ස්ථානවල තිබිලා හමු වෙලා තියෙනවා. දකුණු ඇමරිකාව කියන්නේ අතීත මානව ශිෂ්ටාචාරවල සාධක පහසුවෙන්ම බලා ගන්න පුළුවන් ප්‍රදේශයක්. ඒ අතරින් ඇමසන් වනාන්තරය කියන්නේ ඉතා විශේෂ තැනක්. ඔයාලට මතක ඇති ගෝතමාලාව ගැන කතා කරද්දී මේ ඇමසන් වනාන්තරයේ සැඟවිලා තිබිලා හමු වුණ විශාල නගර ගැන මම කතා කරා. ඒ කොටස බැලුවේ නැත්නම් අනිවාර්යෙන්ම බලන්න. ඔයාලට වටිනා තොරතුරු ගොඩක් දැනගන්න පුළුවන්. The Sistine Chapel of Rock Art කියන්නේ ඇමසන් වනාන්තරයෙන් හොයාගෙන තියෙන තවත් වැදගත් ස්ථානයක්. මේ නිර්මාණය පිහිටලා තියෙන්නේ සෙරනියා ඩි ලා ලින්ඩෝසා කියන ස්ථානයේ. මේ ස්ථානයේ පිහිටලා තියෙන විශාල පර්වතයක නිර්මාණය කරලා තියෙන මේ අපූරු සිතුවම් මගින් හිමයුගයට කලින් ජීවත් වුණ ශිෂ්ටාචාරයක් ඔවුන්ගේ එදිනදා ජීවිතයේ අත්දැකීම් මැනවින් දක්වලා තියෙනවා. ඔවුන් මුහුණ දුන්න සිදුවීම්, ඒ වගේම ඔවුන් දැක්ක සතුන් මේ සිතුවම් මගින් නිරූපණය කරනවා. මේ විශාල පර්වතයේ සම්පූර්ණයෙන්ම මේ චිත්‍රවලින් ආවරණය වෙලා තියෙනවා. මේ ස්ථානයේ ඝන වනාන්තරයකින් ආවරණය වෙලා තියෙනවා. වසර දහස් ගණනාවක් සැඟවිලා තිබුණු මේ ස්ථානය ලයිඩාර් තාක්ෂණයකින් තමයි හොයාගෙන තියෙන්නේ. මේ නිර්මාණයේ විශාලත්වය නිසා තවමත් මේ නිර්මාණවලින් අධ්‍යයනය කරලා තියෙන්නේ ඉතා සුළු ප්‍රමාණයක්. මේ ස්ථානය තමයි ඇමසන් වනාන්තරයෙන් දැනට හමු වෙලා තියෙන විශාලම විවිධත්වයක් සහිත හිමයුගයට කලින් ජීවත් වුණ මානවයන් විසින් නිර්මාණය කරන ලද සිතුවම්. මේ සිතුවම් මගින් අතීතයේ ජීවත් වුණ නමුත් දැන් වඳ වෙලා ගිහින් තියෙන සත්ව විශේෂ විශාල ප්‍රමාණයක් හොයාගෙන තියෙනවා. ෆොසිල මගින් දැනට හඳුනාගෙන තියෙන සතුන් ජීවමානව හිටපු ආකාරය මේ සිතුවම් මගින් පැහැදිලිවම දක්වලා තියෙනවා. මේ ස්ථානය ඇමසන් වැසි වනාන්තරයේ විසින් වසර දසදහසකට වැඩි කාලයක් පුරාවට සංගවාගෙන හිටිය රහසක්. ඔයාලා මොකද හිතන්නේ මේ බිතු සිතුවම් ගැන? ඔයාලගේ අදහසත් කමෙන්ට් කරන්න. නූතන කාලයේ තාක්ෂණික දියුණුවත් සමගම පුරාවිද්‍යාත්මක සොයා ගැනීම්වලත් අමුතුමාකාරයේ පිබිදීමක් සිද්ධ වෙලා තියෙනවා. මේකට හොඳම උදාහරණයක් තමයි ලයිඩාර් තාක්ෂණය. ඔයාලට මතක ඇති කලින් කොටස් කිහිපයකින් මේ ලයිඩාර් තාක්ෂණය ගැන මම විස්තර කරා.
මේ ලයිඩාර් තාක්ෂණය නිසා ඝන වනාන්තරවල සැඟවිලා තියෙන නඩබුන් හා පුරාවස්තු පහසුවෙන්ම හඳුනා ගන්න පුළුවන්. ඒ වගේම පරිසර පද්ධතියට අවම හානියක් සිදුවන ආකාරයට අවශ්‍ය ස්ථානයේ පමණක් නිවැරදිවම හඳුනාගෙන කැණීම් කටයුතු සිද්ධ කරන්න පුළුවන්. මේ තාක්ෂණය ආධාරයෙන් ඇමසන් වැසි වනාන්තරය ඇතුළේ සැඟවිලා තිබුණ පැරණි මානව ශිෂ්ටාචාර විසින් නිර්මාණය කරන ලද විශාල නගර හොයාගෙන තියෙනවා. මිලියන 15ක ජනගහනයක් පැවති මේ පැරණි නගර ගැන සවිස්තරාත්මක විස්තරයක් කලින් කොටසකින් මම පෙන්නලා දීලා තියෙනවා. ලයිඩාර් තාක්ෂණය යොදාගෙන මෑත කාලයේ ඉරානයෙන් මිනිසා විසින් නිර්මාණය කරන ලද විශාල ප්‍රාකාරයක් හොයාගෙන තියෙනවා. මේ ප්‍රාකාරය ග්‍රේට් වෝල් ඉන් ග්‍රෝගන් කියලා හඳුන්වනවා. මේ ප්‍රාකාරය අවම වශයෙන් සැතපුම් 71ක් දිගට නිර්මාණය කරලා තියෙනවා කියලා හොයාගෙන තියෙනවා. බාමු කියන කඳුපන්තියෙන් ආරම්භ වෙන මේ ප්‍රාකාරය ඉරානයේ ශාම නගරයේ ආසන්නයටම නිර්මාණය කරලා තියෙනවා. මේ නිර්මාණයේ විශේෂත්වය වැඩි වෙන එක් හේතුවක් තමයි විශේෂඥයන් විසින් පරිගණක ගණනය කිරීමක් ආධාරයෙන් ඇස්තමේන්තු කරලා තියෙනවා. මේ ප්‍රාකාරයෙන් නිර්මාණය කිරීම සඳහා ඝන මීටර් මිලියනයකටත් වඩා පාෂාණ ප්‍රමාණයක් යොදාගෙන තියෙනවා කියලා. මේ පාෂාණ වෙනත් ස්ථානයක සිට මේ ස්ථානවලට ප්‍රවාහනය කරලා ස්ථානගත කරලා තියෙනවා. ඔවුන් මොන වගේ තාක්ෂණයක් මේ සඳහා යොදා ගන්න ඇද්ද? වැදගත්ම කාරණයක් තමයි විශේෂඥයන් විශ්වාස කරන ආකාරයට අතීතයේ මේ ප්‍රාකාර මීට වඩා දුරකට නිර්මාණය කරලා තිබිලා තියෙනවා. ප්‍රධාන ධාරාවට මේ නිර්මාණ කවුරුන් විසින් කුමන කාලයක සිද්ධ කරාද කියලා අදහසක් නැහැ. මේ ප්‍රාකාරය හඳුනාගෙන තියෙන්නේ මෑත කාලයේදී. නමුත් මේ ප්‍රාකාරය අසල ජීවත් වෙන ජනතාව ඉතා දීර්ඝ කාලයකින්දන් මේ නිර්මාණය ගැන දැනගෙන ඉඳලා තියෙනවා. ඔවුන් මේ ප්‍රාකාර ගාරි වෝල්, එහෙම නැත්නම් ගාරි චෙන් වෝල් ලෙස හඳුන්වලා තියෙනවා. මේ ප්‍රාකාර ලෝකයේ විවිධ පුරාවිද්‍යාඥයන් හා විද්‍යාඥයන් විසින් ගවේෂණයට ලක් කරත් කවුරුන් විසින් මේ නිර්මාණ සිද්ධ කරලා තියෙනවද කියලා හඳුනාගෙන නැහැ. ඒ වගේම මේ නිර්මාණ සිද්ධ කරන ලද කාල සීමාව නිර්ණය කිරීමත් ඉතා අපහසු කාර්යයක් බවට පත් වෙලා තියෙනවා. ඒ වගේම ඔවුන් අනුමාන කරලා තියෙනවා මේ ප්‍රාකාරයේ මීටර් 3ක් උසට හා මීටර් 4ක් පළලට නිර්මාණය කරලා තිබිලා තියෙනවා කියලා. නමුත් මේ ප්‍රාකාරයේ නිර්මාණය කිරීමට හේතුව තවමත් අභිරහසක් බවට පත් වෙලා තියෙනවා. ඔයාලගේ අදහස මොකද්ද ඉරානයේ තියෙන මේ ප්‍රාකාරය ගැන? මධ්‍යදරණී මුහුදේ පිහිටලා තියෙන රුවැට් දූපත කියන්නේ ඓතිහාසික ඉතිහාසයක නටබුන් විදහාපාන ස්ථානයක්. ඒ වගේම සිරියාවේ තියෙන මිනිසුන් ජීවත් වෙන එකම දූපත විදිහටත් මේ රුවැට් දූපත හඳුන්වලා දෙන්න පුළුවන්. මේ දූපතෙන් විශාල බලකොටුවක නටබුන් බලා ගන්න පුළුවන්. අතීතයේ සෑම දිශාවකම ආරක්ෂා වෙන ආකාරයට මේ බලකොටුව නිර්මාණය කරලා තිබුණත් දැන් මේ ස්ථානයේ ඉතුරු වෙලා තියෙන්නේ විශාල ගල් බැමි කිහිපයක් විතරයි. නමුත් මේ ඉතුරු වෙලා තියෙන සාධක වලින් පහසුවෙන්ම හඳුනා ගන්න පුළුවන් මේ බලකොටුව නිර්මාණය කරන ලද පැරණි මානව ශිෂ්ටාචාරය භාවිතා කරලා තියෙන දීනු තාක්ෂණය ගැන. ලෝකයේ වෙනත් පැරණි ස්ථානවල දකින්න පුළුවන් ආකාරයටම මේ ස්ථානෙත් විශාල පාෂාණ කුට්ටි වලින් නිර්මාණය කරන ලද ගල් බැමි බලා ගන්න පුළුවන්. මේ විශාල පාෂාණ කුට්ටි මනාව එකමත එක පිහිටුලා තියෙන ආකාරය ඇත්තටම පුදුමාකාරයි. ප්‍රධාන ධාරාව කියන අන්දමට මේ දේවල් සිද්ධ කරලා තියෙන්නේ ප්‍රාථමික තාක්ෂණයක් යොදාගෙනද. ඔයාලා මේ දකින විශාල ගල් බැම්මෙන් අතීතයේ මේ මුළු දූපතම වටවෙලා තිබිලා තියෙනවා. නමුත් තාම හරියටම හඳුනාගෙන නැහැ මේ ගල් බැමි නිර්මාණය කරලා තියෙන්නේ ආක්‍රමණ වලින් ආරක්ෂා වෙන්නද, එහෙම නැත්නම් මුහුදු රළ පහරවල් වලින් ආරක්ෂා වෙන්නද කියලා. ග්‍රීක්වරු මේ ස්ථානය අරාඩෝස් කියලා හඳුන්වලා තියෙනවා. නමුත් පසු කාලයේ කුරුස යුද්ධ සමයේ මේ ස්ථානය රුඇඩ්, එහෙම නැත්නම් අරෝඇඩ් ලෙස ටෙම්ප්ලස්වරු විසින් නම් කරලා තියෙනවා. ඇත්තරම කොහොමද පැරණි ශිෂ්ටාචාරයක් විසින් මේ ආකාරයේ දැවන්ත නිර්මාණයක් සිද්ධ කරලා තියෙන්නේ? ප්‍රධාන ධාරාව උත්සාහ කරන්නේ මේ ස්ථානය ගැන වැඩිදුර අධ්‍යයනය කටයුතු දිගින් දිගටම සිද්ධ කිරීම වෙනුවට රෝමන්වරු විසින් මේ ස්ථානය නිර්මාණය කරා කියලා පෙන්වලා දෙන්න. මේකට තවත් හොඳම උදාහරණයක් තමයි ලෙබනෙනේ පිහිටලා තියෙන බාල්බෙක් දේවාල සංකීර්ණය. මේ දේවාල සංකීර්ණය නිර්මාණය කරලා තියෙන දැවැන්ත පාදම රෝමන්වරු විසින් නිර්මාණය කරේ නෑ කියලා රෝමන්වරු විසින්ම සඳහන් කරලා තියෙද්දිත් ප්‍රධාන ධාරාව උත්සාහ කරන්නේ ඒ නිර්මාණ රෝමන්වරු නිර්මාණය කළා කියලා හඳුන්වලා දෙන්න. ඇයි ඒ? ඇයි ප්‍රධාන ධාරාව මේ තරම් අකමැති අතීතයේ දියුණු මානව ශිෂ්ටාචාර පැවතිලා තිබිලා තියෙනවද කියලා වැඩි දුරතොරතුරු හොයලා බලන්න. පුදුම හිතෙන කාරණේ තමයි ප්‍රධාන ධාරාවට මේ නිර්මාණ සිද්ධ කරපු ආකාරයක් ගැන පැහැදිලි කිරීමක් සිද්ධ කිරීමට නොහැකි වෙලා තියෙනවා. ඇතැම් වෙලාවට ප්‍රධාන ධාරාව විසින් මේ පැරණි දියුණු ශිෂ්ටාචාර විසින් නිර්මාණය කරන ලද විශාල කුළුණු හා මාර්ග රෝමන්වරු විසින් නිර්මාණය කරන ලද නිර්මාණ විදිහට හඳුන්වලා දෙනවා. නමුත් රෝමන්වරු සතු වෙලා තිබුණ තාක්ෂණයත් මේ නිර්මාණ සඳහා යොදාගෙන තියෙන තාක්ෂණයත් අතර විශාල පරස්පරතාවයක් දකින්න පුළුවන්. ලෝකයේ විවිධ ස්ථානවල නටබුන් තියෙනවා තර්ක කිරීමකින් තොරවම වසර 2000ක් පරණයි කියලා අපි පිළිගන්නේ.
ඒ වගේම මේ නිර්මාණ සිද්ධ කරන ලද ආකාරය ගැනත් ඉතිහාස වාර්තා තියෙනවා. ඒ වගේම මේ නඩබුන්වල ස්වභාවයනුත් මේ කාල සීමාව පහසුවෙන්ම හඳුනා ගන්න පුළුවන්. නමුත් මේ බාල්බෙක් දේවාල සංකීර්ණය ඒ වගේම රුවට් දූපතේ තියෙන ගල්බෙමි දිහා බලද්දී නම් පැහැදිලිවම පේනවා ඉතා දියුණු තාක්ෂණයක් භාවිතා කරලා තියෙනවා කියලා මේ නිර්මාණ සිද්ධ කරන්න. ඒ වගේම මේ නිර්මාණවල ස්වභාවයත් වසර දහස් ගණනාවක් පැරණි කියලා පෙන්වලා දෙනවා. බොහෝ දෙනා මේ වගේ ස්ථානවලට පටු අර්ථකථන ලබා දීලා පැත්තකින් තියන්න උත්සාහ කරත් මේ දේවල් ගැන උනන්දු පුද්ගලයන් වැඩිදුර තොරතුරු හොයලා බලන එක නම් නතර කරන්නේ නැහැ. මේ ආකාරයේ විවිධාකාරයේ පැරණි මානුෂ ශිෂ්ටාචාර විසින් නිර්මාණය කරන ලද ස්ථාන පිළිබඳව දීර්ඝ නම් ලැස්තුවක් කියාගෙන යන්න පුළුවන්. නමුත් මේ ස්ථාන ගැන අවධානය යොමු වෙලා තියෙන්නේ ඉතා සුළු වශයෙන්. සමහර විට ගොඩක් අය මේ ස්ථාන ගැන අහන්නෙත් ඒ වගේම දකින්නෙත් පළවෙනි වතාවට වෙන්න පුළුවන්. ඒ වුණාට වැදගත්ම දේ තමයි මේ ස්ථාන ගැන මීට වඩා පුළුල් අධ්‍යයනයක් සිද්ධ වෙන්න ඕනේ. ඒ වගේම මේ තොරතුරු ගැන ප්‍රසිද්ධියට පත් වෙන්න ඕනේ. මේ ස්ථාන ගැන තියෙන තොරතුරු තියා බලද්දී විවෘත මනසකින් අපි බලන්න ඕනේ. අද මම ඔයාලට පෙන්නලා දුන්න ස්ථාන දැක්කහම ඔයාලට තේරෙන්නේ නැති මේ වගේ නිර්මාණ සිද්ධ කරන්න පුළුවන් දියුණු තාක්ෂණයක් තිබුණ මානව ශිෂ්ටාචාර අතීතයේ ජීවත් වෙලා තියෙනවා කියලා. නමුත් ඇතිවෙන ගැටලුව තමයි ප්‍රධාන ධාරාව විසින් සඳහන් කරන්නේ මේ නිර්මාණ සිද්ධ කිරීම සඳහා මේ ශිෂ්ටාචාර විසින් ප්‍රාථමික තාක්ෂණයක් යොදාගත්තා කියලා. ඒ වගේම මේ නිර්මාණ සිද්ධ කරන ලද කාල සීමාව ඔවුන්ගේ ඉතිහාස කතාවට ගැලපෙන ආකාරයට පෙන්නලා දෙන්න උත්සාහ කරනවා. ඇයි ඒ? මේක ඇත්තටම ලොකු ප්‍රශ්නයක් නේද? ඇයි මානව ඉතිහාසය මේ ආකාරයට සංගවන්න උත්සාහ කරන්නේ? හිතලා බලන්න, කවුද මේ නිර්මාණ සිද්ධ කරේ? ඇයි ඔවුන් ගැන ඉතිහාස වාර්තා නැත්තේ? ඔවුන්ට මොකද වුනේ? ඇයි මේ ආකාරයට මේ නිර්මාණ දීර්ඝ කාලයක් අතහැරලා දාලා තියෙන්නේ? මේ නිර්මාණ මගින් අපිට පෙන්නලා දෙන්නේ අතීතයේ සිද්ධ වුණ මහා ව්‍යසනයක් නිසා මේ පැරණි ශිෂ්ටාචාර විනාශ වෙලා ගියා කියලා නෙමෙයිද? මේ නිසා නෙමෙයිද මේ පැරණි මානුෂ ශිෂ්ටාචාර ගැන කිසිම සඳහනක් අපිට හොයාගන්න බැරි වෙලා තියෙන්නේ. මේ අභිරහස් නිර්මාණ ගැන කිසිම පැහැදිලි කිරීමක් කරගන්න බැරි වෙලා තියෙන්නේ. අපි ඇත්තටම රීසෙට් වුණ මානුෂ ශිෂ්ටාචාරයක්ද? හැබැයි එක දෙයක් පැහැදිලිවම කියන්න පුළුවන්. ඒ තමයි මේ රීසෙට් වුණ පළවෙනි වතාව නම් නෙමෙයි. ඔයාලගේ අදහසත් කමෙන්ට් කරන්න. මම මේ වීඩියෝස් වලින් කතා කරන දේවල් ඉදිරිපත් කරන තොරතුරු ඔයාලා එකපාරටම පැත්තකට විසි කරලා දාන්නවත් එහෙම නැත්නම් පිළිගන්නවත් හදිසි වෙන්න එපා. ඔයාලත් තව තොරතුරු හොයලා බලන්න. මීට වඩා තොරතුරු ඔයාලට හොයාගන්න පුළුවන් වෙයි. අනිවාර්යයෙන්ම අන්තර්ජාලය වල ගත කරන කාලය මේ වගේ දෙයකටත් යොමු කරන්න. ඒක විනෝදාංශයක් කරගන්න. රටේ ලෝකේ දැකලා නැති තැන් ගැන හොයලා බලන්න. දන්නේ නැති අලුත් දේවල් ගැන ඉගෙන ගන්න. ඉගෙන ගන්න දේවල් අනිත් අයටත් කියලා දෙන්න. ඔයාලා මේ වීඩියෝ එකට කැමති නම් ලයික් කරන්න. ඒ වගේම අනිත් අයටත් දැනගන්න ෂෙයා කරන්න. අනිවාර්යයෙන්ම subscribe කරන්න. තවත් කොටසකින් අපි හම්බෙමු. ඔයාලට සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා මම භෞතික. Thank you.